අපි අද කතා කරමු කොහොමද LB SIM app එක top up කරගන්නේ කියලා වෙනත් බැංකුවක් use කරලා. ඉතින් මම කලින් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලට LB SIM app එක පිළිබඳව සම්පූර්ණයෙන්ම ඔයාලට ඒක බලන්න පුළුවන්. ඒ වගේම තමයි LB SIM app එක use කරලා කොහොමද ගණදෙනු කරගන්නේ කියලාත් මම මේ වීඩියෝ එකේදී කතා කරා. ඉතින් ඔයාලට ඒකත් බලලා මේ වීඩියෝ එකට එන්න පුළුවන්. අපි ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියන හරිම පහසුයි. මම ඉක්මනට මේ වීඩියෝ එකේ මේ දේ පෙන්වන්නම්. පොඩි වීඩියෝ එකක් තියෙනවා. ඔයාලට ස්කිප් නොකරලා හරි අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. right මම මේ වැඩේ කරගන්න LB SIM app එකට මෙන්න මේ විදිහට log වෙනවා. ඉතින් log වෙලා අපි බලමු password එක ලබන්න පස්සේ ඔයාලට මේකට log වෙන්න පුළුවන්. ඉතින් log වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි dashboard එකේ ඉන්නේ ඔයාලට. ඉතින් මේ dashboard එක ඔයාලට පේනවා උඩම පොඩි තුනක් තියෙනවා shortcut එකක් වගේ. ඉතින් මේ reload මුදල් ins input කරනවා වගේම පල්ලෙහා තියෙනවා මුදල් ඇතුළත් කර ගැනීම කියලා. ඉතින් ඒකට ගිහින් මම මෙන්න මෙතන add කරලා තියෙන බැංකු ගිණුම තෝරනවා. තෝරන ඉවරලා අපිට අවශ්‍ය මුදල මෙන්න මෙතනදී ලබා දෙනවා. ඉතින් මේ බැංකු ගිණුම add කරන විදිය මම ඔයාලට කලින් සඳහන් කරා. ඊට පස්සේ මම ඒක ඔන්න ටික් එක දාලා ඕකේ කරලා මුදල් ඇතුළත් කරන්න හදන්නේ. ඉතින් ඔන්න මම ඇතුළත් කරනකොට ලෝන් දෙනවා මේ විදියට. ඉතින් ඔන්න මුදල් ඇතුළත් කිරීම සාර්ථක වුණා. ඉතින් මෙන්න මේ විදියට තමයි හරිම සරලව මේකට මුදල් ඇතුළත් කරන්නේ. ඉතින් මෙන්න මේ විදියට තමයි ඔයාගේ ගිණුම top up වෙලා මෙන්න මේ විදියට ගාණක් එකතු වෙලා පෙන්නනවා. මෙන්න මේ විදියට top up කරනවා. ඉතින් බැංකු ගිණුම add කරපීම එක පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා නම් කලින් වීඩියෝ එක බලන්න මම ඒකෙදි පෙන්නුවා කොයි විදියටද බැංකු ගිණුමක් add කරගන්නේ කියලා. හරි. මේ වීඩියෝ මම ෂෝට් එකක් විදියට අදුවා. ඔයාලට මේක පැහැදිලි වෙන්න ඕන ඉඳ මම එකින් එක මේ පොඩ්ඩ ඔයාලා අහන ප්‍රශ්න වලට උත්තර විදියට තමයි මම ගිණුම රීචාර්ජ් කරන විදිය දැන් මම වීඩියෝ එකක් අරගෙන ආවේ ඔයාලට. ඉතින් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඊයෙන් එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු.